සුබදසක් හැමෝටම. අද මම කරන්න යන්නේ කොහොමද ඇරෝ එකට වින්ඩ් එකක් ඇප්ලයි කරන්න කියන එක. සාමාන්‍ය අපිට වින් සෝන් කියන ගේම් ඔබ්ජෙක්ට් එකක් තියෙනවා මේ යුනිටි එකේ දීලා. හැබැයි ඒක වැඩ කරන්නේ ටෙරේන්ස් වලට, සාමාන්‍ය ඔබ්ජෙක්ට්ස් වල වැඩ කරන්නේ නැහැ. ඒ නිසා අපි බලමු කොහොමද වින්ඩ් එකක් කොහොමද අපේ ඇරෝ එකට ඇප්ලයි කරගන්නේ කියලා. මේ ප්‍රොජෙක්ට් එක මම ටික කාලෙකට කලින් හදපු ප්‍රොජෙක්ට් එකක්. මේක මේ තියෙන බෝ එකක් පොඩක් පෙන්න්න දැ වැඩ කරන විදිය. මේකෙදි මරබල අරක ෂූට් කරන්න රෙඩ්ක ස්කය එක තමයි ටාගට් එක. දැ මේ අර එක කෙලින්ම ගල්ලා මේක වදිනවා. එතකොට මන්ද යන්නේ කෝමද මේ අතරේ වින්ඩ එකත් තිබ්බොත් මේ අර එක හැසිරීම කියලා පෙන්න්න. එනිසා මම ඉස්සල්ලම හදාගන්නවා ගේම් ඔබ්ජෙක්ට් එකක්. මං ඒකට දාගන්නවා වින්ඩ් ඒරියා කියලා. වින් සෝන් කියලා අපිට තියෙන හින්දා මේක වින්ඩ් ඒරියා කියලා දාගන්නවා. ඊට පස්සේ මං මේකට දානවා බොක්ස් කලයිඩ එකක් දාම එක ට්‍රිගයක් කරනවා. සයිස් එකක් හදනවම 100 මේ තමයි අපේ වින්ඩ් ඒරියා එක. මෙතන තමයි ප්ලේ ඉන්නේ. මෙතන ටාගට් එක තියෙන්නේ. මේක තමයි වින්ඩ් ඒරියා එක. මේ කියුබ් එක ඇතුලෙන් ඇරෝ එක යද්දී ඒ ඇරෝ එකට වින්ඩ් එකේ පවර් එක ඇප්ලයි වෙන තමයි හදන්න යන්නේ. ඊට පස්සේ අපි හදන්න ඕනේ ස්ක්‍රිප්ට් එකක්. වින්ඩ් ඒරියා කියලා මම දාගන්නවා. ඊට පස්සේ මේකට මට ඕනේ නම් පැරාමීටර්ස් විදියට වින් ඩිරෙක්ෂන් කියලා වෙක්ටර් 3 වින් ඩිරෙක්ෂන් කියන්නේ අපිට ඩිරෙක්ෂන් තුනටම ඕන නම් වින්ඩ් එක ඇප්ලයි කරන්න පුළුවන්. එතකොට හොඳ කන්ට්‍රෝල් එකක් තියෙනවා අපිට. හරි. ඊට පස්සේ මම යන්නේ මේ ට්‍රිගර් එකකින් එකක් ඇරයක් එන්ටර් වෙච්ච ගමන් එයාව දාගන්නවා වෙනම ඇරේ එකකට. එලිට ගිය ගමන් ඒ ඇරේ එකෙන් අයින් කරනවා. මොකද එකපාර ඇරෝස් ගොඩක් තියෙන්න පුළුවන් මේ ඉවෙන්ට් සෝන් එක ඇතුලේ. ඒ හැම එකටම වින්ඩ් එක ඇප්ලයි වෙන්න ඕනේ. ඒ නිසා මගේ ඇතුළට යන හැම එකක්ම ඇරේ එකට දාගන්නවා. මම ඇරේ එකක් විදිහට ලිස්ට් එක පාවිච්චි කරනවා. game objects arrows in wind area කියලා මම දාගන්නම්. ඊට පස්සේ කරන්නේ on trigger enter event එක ගන්නවා. මේකෙදි ඉස්සෙල්ලා චෙක් කරන්න ඕනේ මේ arrow එකක්ද ඇතුලේ තියෙන්නේ කියලා. compare tag එකෙන් මම බලනවා arrowද කියලා. කියන්නේ දැන් මේක මේ තියෙන අපේ arrow object එක මේක arrow කියලා tag කරගෙන තියෙන්නේ. මේ arrow එකක් නම් අපි මේකට add කරනවා. හරි. එතකොට මේකෙන් අයින් වෙද්දී on trigger exit එකේ මේ විදිහටම
කවුද එළියට යන්නේ කියලා බලන arrow එකක් නම් remove කරනවා. ඊට පස්සේ තමයි බලන්නේ fix update එකක් දාගන්නවා මම. මොකද අපි physics තමයි apply කරන්න යන්නේ මේ arrow එකට ඒ නිසා fix update එක තමයි දාන්න ඕනේ. ඊට පස්සේ මම ඉස්සෙල්ලාම බලන්නේ මේ array එක empty නැද්ද? ඒ කියන්නේ arrows තියෙනවද කියලා. dot count more than 0 නම් තමයි වැඩේ කරන්නේ. ඊට පස්සේ මම දානවා for each loop එකක්. ඒකෙන් කරන්න යන්නේ මේකේ තියෙන game object එකකින් ගන්නවා. game object මම දාගන්න row in මේ list එකේ. ඊට පස්සේ arrow එකේ මම ගන්නවා rigid body එක. rigid body එක අරගෙන ඒකේ velocity එක මම change කරනවා. දැන් තියෙන velocity එකටම value එක add කරලා velocity එක change කරනවා. ඒ value එක තමයි මේ wind direction එක. එතකොට මේක කොච්චර කාලයක් ගන්නවද වෙනස් වෙන්න time.del time. ඊට පස්සේ මගේ arrow script එකේ මම දැන්ට බලලා තිනවා මේ arrow එක ගිහලා trigger එක තමයි end වෙන්නේ. කියන්නේ arrow එක වදිනකොට trigger එකක් තමයි ගන්න යා. ඒතර බලලා මෙයා බලලා තිනවා bow එක නෙමෙයි වෙන්න ඕනි. ඒතර bow එක නෙමෙයි. ඒතර bow එක ට වැදුනට ගන්න නැහැ. එහෙනම් අපි මෙතන දාගන්න win zone එකෙත් වැදුනම ගන්න නැති වෙන්න. ඒ නිසා මේක මම දාගන්නවා tag කරගන්නවා wind area කියලා. wind area. ඊට පස්සේ මේකට දානවා wind area එක. ඊට පස්සේ මම මෙතනත් arrow එකකින් මම ගහරිනවා wind area එක. එතකොට ඒකත් හරි. නැත්නම් arrow එක මේකේ trigger වෙනවා. ඊට පස්සේ bow එකේ උලක් නැහැ. හරි. පස්සේ මම wind area එකට මේ script එක දාගන්නවා. දාලා මම දැන්ට දෙමු 100ක් දෙමු x පැත්තට 100ක්. ඒ කියන්නේ මේ පැත්තට. මේ දැන් shoot කරාම මෙහෙට drag වෙන්න ඕනේ මේක. හරි. check කරලා බලමු. මම මේ player select කරගන්නවා. මොකද player select වුණාම මේ play එක ඇතුළේ තියෙන ඔක්කොම select වෙනවනේ. මේ අපිට බලා ගන්න පුළුවන්. එතකොට arrow එකේම හරියටම මම නිකන් arrow එකක් ඉස්සලා විදින්නම්. ඔය arrow ගැන පේනවා. දැන් මම මගේ ඉස්සලා තියෙන win zone එකට විදිනවා මේක. වලට පේන්නේ නැති එක හැරිලා ගමන් කරන්නේ. එතකොට අපිට පුළුවන් මේ power එක වෙනස් කරලා මේක ඕනනම් තව අපි මේ පැත්තට 100ක් දාමු. එතන උඩට යන්න ඕනේ. arrow එක උඩට යනවා. එතන මෙච්චර සාමාන්‍යයෙන් එන්න එක අපිට අවශ්‍ය විදිහට දාලා හදාගන්න පුළුවන්.
ඒ විදිහට තමයි ලේසිම ක්‍රමේ වින් සෝන් එකක් හදාගන්න අපිටම අපේ ගේම් ඔබ්ජෙක්ට්ස් වලට rigid bodies තියෙන ගේම් ඔබ්ජෙක්ට්ස් වලට ඉෆෙක්ට් වෙන විදිහට. හරි එහෙනම් ඉක්මනින්ම තවත් අලුත් මේ වගේ අලුත් කොටසකින් ආයෙ හම්බ වෙමු.